to be back. Welcome guys, Inmune Raviya YouTube channel එකට ඔයගොල්ලොන්ව සාදරයෙන් පිළිගන්නවා. අද ගෙනත් තියෙන්නේ කොහොමද document virus එකක් fix කරන්න කියලා. එහෙම නැත්නම් document virus antivirus කරන්න කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. හොඳයි, මොකද්ද මේ document virus එක කියන්නේ? document virus එකක් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාලට දැන් පේනවා මේකේ ප්‍රශ්නාර්ථ විදිහට තමයි ඇවිත් තියෙන අලුත් document virus එක. ඉතින් මේ document virus එක V20ට වදිනවා කියන්නේ ලාවට lag වෙනවට බලා ගන්න පුළුවන්. මේ ඉදිරියට පේනවා ලාවට ලැග් වෙනවා. හොඳයි, බලමු මේක කොහොමද ෆික්ස් කරන්න කියලා. ඔයාලා මුලින්ම Mp3 මැනේජර් එකට යන්න ඕනේ. Mp3 මැනේජර් එකට ගිහින් ඔයා APK එක ගන්න ඕනේ. මම දැන් V29 APK එක එක්ස්පෝර්ට් කරගන්නවා. හොඳයි, මේක ඇතුළට දැන් අපි යන්න ඕනේ. ඇතුළට ගිහින් view කරලා මේ කියන්න RES වල layout වලට. layout වල බලා ගන්න පුළුවන් conversation row document left right කියලා ෆයිල් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් conversation row document left xml එකයි conversation row document right left කියලා දෙකක් තියෙනවා. මේ දෙකෙන් මෙන්න මේ පළවෙනි එකට ඔයා යන්න left එකට. left එකට ගිහින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා. මෙන්න මේක ඔයා බලන්න. මෙතන frame layout එකට උඩ එක. මේ frame layout එකට උඩ මෙතන තියෙනවා 15යි SP කියලා. ඉතින් මෙන්න මේක බිඳුව කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා pending කියලා. එතන db එක 8 තියෙනවා. ඒක බිඳුව කරන්න. word දෙක බිඳුව. මෙතන ඍණ දෙක තියෙනවා. ඍණ දෙක බිඳුව කරලා dp කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන max line කියන එක බිඳුව කරන්න. බිඳුව කරලා මෙතන lines කියන එක මකලා මෙන්න මේක ඔයා හරියටම type කරන්න. LENGTH මෙන්න මේක ඔයාලා ටයිප් කරන්න. ටයිප් කරලා ඉවර වෙලා මෙතන 1.0 කියන එක 0 කරන්න. 0 කළා මේක ඔයා සේව් කරන්න. සේව් කරලා බෑක් වෙන්න සයින් කරන්න. හොඳයි, ඊට පස්සේ right එකට යන්න. conversation row document right xml මේකෙත් වල බලා ගන්න පුළුවන් frame layout එක තියෙනවා. මෙන්න මේ frame layout එකට උඩ මෙන්න මෙතන මේ තියෙන frame layout එකට 15යි SP කියලා තියෙනවා. ඒක බිඳුව කරන්න. 8dp0 8 එක 0dp max line 0 lines change කරන්න. length ඊට පස්සේ මෙතන 1.0 change 0. okay, now save back වෙන්න sign කරන්න. දැන් අපි දැන් බලමු මේක install කරලා.
දැන් අපි ඕපන් කරලා බලමු. හොඳයි මේ විදිහට බලා ගන්න පුළුවන්. ස්පෑම් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. උඩට පහළට හොඳට යවන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳයි අපේ ටියුටෝරියල් වීඩියෝ එක හොඳයි නේ අනිවාර්යයෙන්ම ලයික් කරන්න ඒ වගේ නොදන්නවලට දැනගන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න අමතක කරන්න එපා අලුත් වීඩියෝ එකක් ගෙන එකන් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා